ඇමරිකාවට අලුතින් පත්වුණු ජනාධිපතිවරයා ඩොනල්ඩ් ට්‍රම්ප්. ජනාධිපතිවරයා පදවි ප්‍රාප්තියට පත්වීමත් එක්ක විදායක නියෝග කීපයකට අත්සන් කළා. ඒත් එක්ක ඇමරිකානු නියෝජිත ආයතනය ලෝකෙ පුරා ක්‍රියාත්මක කරන එම නැත්නම් USAID එක ලෝකෙ පුරා ක්‍රියාත්මක කරන ව්‍යාපෘති නතර කිරීමටත් ජනාධිපතිවරයා තීරණය කළා. ඒත් එක්ක ලෝකෙ වටේ ඉන්න දසදහසකට විතර ඍජුව තමන්ගේ රැකියාවන් අහිමි වෙලා ගියා. ලංකාවෙත් දහසකට පමණ ඒත් එක්ක රැකියාවන් නැති වෙලා ගියා. ඒ ප්‍රශ්නය එහෙමම තියෙද්දී ඇමරිකානු ජනාධිපතිවරයා ඇමරිකාවේ වෙළඳ අසමතුලිතතාවය පාලනය කිරීමට එවැගේම ඇමරිකානු කර්මාන්ත ධෛර්යමත් කරන්නට අලුතින් බදු පැනවීමට තීරණය කළා. මේ බදු පැනවීමත් එක්ක ලෝකයේ රටවල් 60කට විතර අලුතින් බදු අය කරන්න ජනාධිපතිවරයා තීරණය කළා. එහෙම අය කරන්න තීරුබද්දක්. ජනාධිපතිවරයා ගත්ත මේ නව තීරණයත් එක්ක ලංකාවටත් 144ක තීරුබද්දක් අලුතින් පැනවෙනවා. මේ තීරුබද්ද කොහොමද ලංකාවට බලපාන්නේ කියලා අපි කතා කළොතින් ප්‍රධාන වශයෙන් ලංකාවෙන් ඇමරිකාවට යවන්නේ ඇඟලුම් සහ රෙදිපිලි. ගෙවී ගිය 2024 වර්ෂය ගත්තොතින් ඇමරිකානු ඩොලර් බිලියන 16.17ක ඉතිහාසයේ ඉහළම අපනයන ආදායම අපිට ඇමරිකාවෙන් ලබා ගන්න පුළුවන්කමක් ලැබුණා. ගෙවිල යන 2025 පළවෙනි මාස දෙකේදී අපේ රටේ සමස්ත අපනයන ආදායමට ඉහළම දායකත්වයක් ලබා දීලා තිබුණේ ඇමරිකා එක්සත් ජනපදය. සමස්ත ආදායමින් 18.33%ක්. එය ඇමරිකානු ඩොලර් මිලියන වලින් කිව්වොතින් ඩොලර් මිලියන 500.71ක්. අපි මේ වීඩියෝවෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඇමරිකානු ජනාධිපතිවරයා ලංකාවට පැන වූ 144ක ඉහළ තීරුබද්ද කොහොමද අපේ රටට බලපාන්න කියලා. ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ මේ නව තීරණයත් එක්ක රටවල් 100කට විතර තීරුබදු පැනවෙනවා අප්‍රේල් මාසේ 5 වෙනිදා සිට ක්‍රියාත්මක වන විදිහට. ඒ අතරින් සමහර රටවල් වලට 50% දක්වා ඉහළ තීරුබද්දක් පැනවෙනවා. ඒ බද්ද ක්‍රියාත්මක වෙන්නේ අප්‍රේල් මාසේ 9 වෙනිදා ඉඳන්. මීට කලින් 125ක ඉහළ තීරුබද්දක් පනවලා තිබුණා ඇමරිකාවේ විශාලතම වෙළඳ හවුල්කරුවන් දෙදෙනෙක් වෙන කැනඩාව සහ මෙක්සිකෝවට. හැබැයි මේ රටවල් දෙකට මේ නව තීරුබද්ද අදාළ වෙන්නේ නැහැ. ඊට අමතරව සියලුම විදේශීය නිෂ්පාදිත මෝටර් රථ, එවැගේ මෝටර් රථ අමතර උපාංග ඒවට මීට කලින් පැන වූ 125ක තීරුබද්දත් අප්‍රේල් මාසේ 3 වෙනිදා ඉඳන් ක්‍රියාත්මක වෙනවා. ජනාධිපතිවරයා මේ තීරුබදු පැනවීමත් එක්ක සඳහන් කළා ඇමරිකාවේ ස්වර්ණමය යුගයක ආරම්භය මේත් එක්ක සිද්ධ වෙනවා. දේශීය නිෂ්පාදන ඉහළ නංවා ගන්නට එවැගේම අලුත් රැකියා අවස්ථා සහ ව්‍යාපාරික අවස්ථා වර්ධනය කරගන්නත් මේන් හැකියාව ලැබෙනවා කියලා. ජනාධිපතිවරයාගේ මේ නව බදු ප්‍රතිපත්තියට අනුව සියලුම ආනයන සඳහා 10%ක තීරුබද්දක් ඇතුළත් වෙනවා. ඒ වගේම ඇමරිකා එක්සත් ජනපදයත් එක්ක වෙළඳ අතිරික්තයක් පවත්වාගෙන යන රටවල් වලටත් ඉතා ඉහළ තීරුබද්දක් ප්‍රකාශයට පත් කරලා තියෙනවා. අපි සඳහන් කරන ලංකාවට 144ක තීරුබද්දක් පැනවුවා කියලා. මේ තීරුබද්ද ගැන විශේෂයෙන් අපි කතා කළොතින් ජනාධිපතිවරයා ලෝකයේ වැඩිම තීරුබදු පැනවූ පළවෙනි රටවල් 5 අතරට ලංකාව ඇතුළත් වෙලා තියෙනවා. අපේ රටේ සමස්ත අපනයන ආදායමට වැඩිම දායකත්වයක් ලබා දෙන රටවල් අතරේ ඉහළින්ම ඉන්නේ ඇමරිකාව. 2024දී 17.9%ක් එම නැත්නම් ඩොලර් මිලියන 2909.97ක් තරම් ඉහළ දායකත්වයක් ඇමරිකාවෙන් ලබා ගන්න පුළුවන්කමක් ලැබුණා. ඒ වගේ ඉහළ ආදායමක් අපිට ලැබුණේ ඇඟලුම් සහ රෙදිපිලි, තේ, රබර් නිෂ්පාදන, පොල් ආශ්‍රිත නිෂ්පාදන, කුළුබඩු සහ සාන්ද්‍රිත නිෂ්පාදන, ආහාරපාන මෙන්න මේ වගේ අපනයන ආදායම් වලින්. 2025 පළවෙනි මාස දෙකෙත් අපේ රටේ සමස්ත අපනයන ආදායමට ඉහළම දායකත්වයක් ලබා දුන්නේ ඇමරිකාව. ඒ සමස්ත ආදායමින් 18.33%ක් එහෙම නැත්නම් ඇමරිකානු ඩොලර් මිලියන 500.71ක්. මම ඔබට සඳහන් කළානේ ඇමරිකානු ජනාධිපතිවරයා ලංකාවට 144ක තීරුබද්දක් පැනවීම සිද්ධ කළා.
ඒ අනුව ලෝකේ වැඩිම තීරුබදු පැනවූ රටවල් 5 අතරට අපි ඇතුළත් වෙනවා කියලා. මේ ලයිස්තුවේ ඉහළින්ම ඉන්න රටක් තමයි කාම්බෝජය. කාම්බෝජයට 49%ක තීරුබද්දක් පනවලා තියෙනවා. ඒ වගේම වියට්නාමයට 46%ක තීරුබද්දක් පනවන්න ජනාධිපතිවරයා තීරණය කළා තියෙනවා. බංගලාදේශයට 37%ක්, තායිලන්තයට 36%ක්. ඒ වගේම ඇමරිකාවත් එක්ක විශාල ආර්ථික ගැටලුවකට මේ වෙද්දී මුහුණ දෙමින් ඉන්න, ඒ වගේම ඇමරිකාවත් එක්ක එකට එක බදු සම්බන්ධයෙන් කටයුතු කරමින් ඉන්න චීනයට 34%ක තීරුබද්දක්, ඉන්දියාවට 26%ක තීරුබද්දක්. දැන් ලෝකේ ඉහළම ආර්ථිකයන් නියෝජනය කරන රටවල් දෙකක් තමයි චීනය සහ ඉන්දියාව. ඒදී චීනයට 34%යි, ඉන්දියාවට 26%ක් දක්වා අඩු බදු පැනවීමක් තමයි මෙහිදී සිද්ධ කරලා තියෙන්නේ. ඊට අමතරව යුරෝපා සංගමයට 20%ක තීරුබද්දක් පනවලා තියෙනවා. ඇමරිකාව මෙච්චර කාලයකට ලංකාවෙන් ආනයනය කරන භාණ්ඩවලට 12.2ක තීරුබද්දක් තමයි පනවලා තිබ්බේ. හැබැයි මේ නව ඉහළ බදු පැනවීමත් එක්ක අපේ රටේ අපනයන අංශයට දැඩි බලපෑමක් එල්ල වෙන්න පුළුවන්, විශේෂයෙන්ම අපේ රටේ ඇඟලුම් කර්මාන්තයට. මොකද අපේ රටේ වැඩිම ඇඟලුම් අපනයනය කරන්නේ ඇමරිකාවට. මේ විදිහට ඉහළ බද්දක් පැනවීමත් එක්ක ලංකාවේ ඉන්න නිෂ්පාදකයන්ට ඇමරිකාවට තවදුරටත් ඇඟලුම් සපයන එක පහසු කටයුත්තක් වෙන්නේ නැහැ. ඒත් එක්ක ලංකාවේ ඇඟලුම් කර්මාන්තයේ විශාල කඩාවැටීමක් මේත් එක්ක ඇති වෙනවා. අපි ඒ ගැන ටිකක් කතා කළොතින් ඇමරිකා එක්සත් ජනපදය තමයි ලංකාවේ විශාලතම අපනයන වෙළඳපළ වෙන්නේ. එය මොනතරම්ද කිව්වොතින් ලංකාවේ සමස්ත අපනයන වලින් 23%ත් 25%ත් අතර අගයක් වෙනවා. එයිනුත් 70%කට වඩා වැඩි ප්‍රමාණයක් ඇඟලුම් තමයි ලංකාවෙන් ඇමරිකාවට යවන්නේ. එහිදී 2024දී ඇමරිකා එක්සත් ජනපදයට ඩොලර් බිලියන 3කට ආසන්න භාණ්ඩ ප්‍රමාණයක් අපේ රටින් අපනයනය කළා. ප්‍රධාන වශයෙන්ම පිටතට අඳින ඇඳුම්, ටී-ෂර්ට්, ඒ වගේම යට ඇඳුම් තමයි එහිදී වැඩිපුරම ඇතුළත් වෙලා තිබ්බේ. දැන් මේත් එක්ක ලංකාවේ ඇඟලුම් අංශයේ දැඩි කඩාවැටීමක් ඇති වෙන්න පුළුවන්. ඒත් එක්ක ඇඟලුම් ව්‍යාපාරිකයන්ට සහ රජයට සිද්ධ වෙනවා නව වෙළඳපොළ අවස්ථා හඳුනා ගන්නට. එහෙම නැති වුණොතින් ලංකාවේ අපනයන ආදායම දැඩි කඩාවැටීමකට ලක් වෙනවා. ඊට අමතරව ලංකාවේ විරකියාව ඉහළ යනවා. ඇඟලුම් නිසා ආදායම උපයාගත් අයගේ ආර්ථිකය කඩාවැටෙනවා. මේ වගේ ප්‍රශ්න ගොඩක් ඇති වෙනවා. ඒ වගේම රජයට සිද්ධ වෙනවා ඇමරිකාව සමග සාකච්ඡා කොට මේ සඳහා සහනයක් ලබා ගන්න. ඒ වෙනුවෙන් ලංකාවේ රජය මේ වෙද්දී කමිටුවකුත් පත් කර තිබෙනවා. ඒ වගේම මෙහිදී දැන් අපිට තරංගකාරී ආවාසය ගැන සලකා බලන්න පුළුවන්කමක් තියෙනවා. ලංකාවෙන් ඇමරිකාවට වැඩිපුර ඇඟලුම් යවද්දී ලංකාවට ඉන්න තරංගකාරී රටක් තමයි ඇඟලුම් හා සම්බන්ධයෙන් කතා කරද්දී බංගලාදේශය. බංගලාදේශයට අය කරන්නේ 37%ක තීරුබද්දක්. ඒ කියන්නේ ලංකාවට වඩා අඩු තීරුබද්දක් මෙයත් ලංකාවට අවශ්‍යයක් බවට පත් වෙනවා. මෙන්න මේ වගේ ගැටලු ගණනාවක් ඉදිරියේදී ඇති වෙන්න පුළුවන්. ඒ නිසා මේ තීරුබදු වල බලපෑම හේතුවෙන් ඇති වෙන්න පුළුවන් ගැටලු निराකරණය කර ගැනීම සඳහා තීරුබදු නිදහස් කිරීම සඳහා සාකච්ඡා කරන්න, එහෙම නැත්නම් තීරුබදු අවම කිරීමට සාකච්ඡා කිරීම, මෙන්න මේ කාරණා සඳහා රාජ්‍ය තාන්ත්‍රික උත්සාහයන් ගැනීම අත්‍යවශ්‍ය වෙනවා.